අනේ ඉතින් අද අපි ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙන අල ගෙඩියකුයි ලුණු ගෙඩියකුයි පාවිච්චි කරලා රස පකෝඩා එකක් හරිම ඉක්මනින් ලේසියෙන් ලාභෙට ගෙදරම හදාගන්න. ඉතින් අපි බලමු මේ රස පකෝඩා එක හදන්න, පොටැටෝ පකෝඩා එක හදන්න මොනවද අපිට උවමනා වෙන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපිට පළවෙනියටම අල උවමනා කරනවා. මම මෙතන ලොකු අල ගෙඩි දෙකක් අරගෙන තියෙනවා. මේක පොඩියට grate කරලා අරගෙන තියෙනවා. ඒ වගේම දෙතුන් පාරක් වතුර හොඳට හොදලා තමයි මේ අල ටික අරගෙන තියෙන්නේ. ඒ වගේම ලුණු ගෙඩියක් මම අරගෙන තියෙනවා. ඊට අමතරව අපිට පාන් පිටි උවමනා වෙනවා. පාන් පිටි මෙතන මේස හැඳි දෙකක් තියෙනවා. ඒ වගේම කෝන් ෆ්ලා තියෙනවා. කෝන් ෆ්ලාත් මම මෙතන මේස හැඳි දෙකක් අරගෙන තියෙනවා. මේ කෝන් පිටි හන්ද තමයි අපේ පොටැටෝ පකෝඩා එක හොඳට ක්‍රිස්පි ගතියට තියෙන්නේ. ඒ වගේම කහ කුඩු චුට්ටක් අරගෙන තියෙනවා ලස්සන පාටක් ගන්න. ඒ වගේම අපිට සුදු ලුණු චොප් කරලා හරි නැත්නම් සුදු ලුණු කුඩු ටිකක් හරි ගන්න පුළුවන්. මේක අනිවාර්ය නැහැ. චොප් කරලා දානවා නම් මම සුදු ලුණු කුඩු චූට්ටක් අරගෙන තියෙනවා. ඒ වගේම ගම්මිරිස් ලුණු ගම්මිරිස් දෙක අපේ රසයේ විදිහට උවමනා වෙනවා. අපිට බැද ගන්න පොල් තෙල් උවමනා වෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට උවමනා වෙන්නේ අපේ පොටැටෝ පකෝඩා එක හදාගන්න. ඉතින් අපි බලමු මේ ටික එකතු කරලා රසට ක්‍රිස්පියට කොහොමද හරිම ඉක්මනින් පොටැටෝ පකෝඩා එකක් හදාගන්නේ කියලා. ඔන්න අපි දැන් මේ ටික මිශ්‍ර කරගන්න යන්නේ. අපි අල ටික එකතු කරගන්නවා. වතුර හොඳට බේරලා අරගන්න. ඒ වගේම ලුණු ටික, සුදු ලුණු මම මෙතන ලුණු තේ හැන්දක් විතර අරගෙන තියෙනවා. තේ හැන්දකට ටිකක් අඩු වෙන්න. සුදු ලුණු පවුඩර් එක මේක අනිවාර්ය නැහැ. ඒ වගේම කහ ටික අපි කවලම් කරගෙන ඉමු. මේක අත්ෙන් කවලම් කරගත්තා නම් අපිට මේ ලුණු කෑලි ටිකත් මේ විදිහට වෙන් කරගන්න පුළුවන්. කවලම් කරගෙන අපි කෝන් ෆ්ලා ටික ඒ වගේම පාන් පිටි ටික අපි වතුර එකතු කරේ නැහැ. හැබැයි අර අලවල තිබ්බ වතුර ගතියෙන් මේ පාන් පිටි ඒ වගේම කෝන් පිටි ටික මේ වගේ අලවලට එකතු වෙනවා. වතුර ගතිය මදි වගේ නම් වතුර තේ හැන්දක් විතර එකතු කරගන්න පුළුවන්. මේ වතුර එකතු කරගන්න ඕනේ නැහැ. මේ විදිහට එකතු කරගත්තාම අපිට ගුලියට හදාගන්න පුළුවන්. ඔන්න අපි දැන් මිශ්‍රණය හදාගෙන ඉවරයි. අපි බලමු මේ ටික කොහොමද බැදගන්නේ කියලා. ඔන්න මම ටිකක් ලොකු පෑන් එකක් ලිපේ තියාගත්තා. එතකොට මට ඔක්කොම ටික එකවර බැද ගන්න පුළුවන්. ඒ වගේම අපි මේ විදිහට පේපර් සර්වියට් එකක් දාලා මේ ටික තෙල් අයින් කරගන්න භාජනෙට ලෑස්ති කරගන්න ඕන. දැන් අපි අඩිය වැහෙන ප්‍රමාණයට පොල් තෙල් එකතු කරගමු. ඔයාට ගැඹුරු තාච්චියක වගේ වුණත් මේක බැද ගන්නත් පුළුවන්. පොල් තෙල් ටිකක් දාලා එතකොට ටික ටික ඔයාට බැද ගන්න තියෙන්නේ. මධ්‍යම ගින්දරේ තියාගන්න. ගොඩාක් ගින්දර වැඩි කරගන්න එපා. තෙල් ටික රත් වෙගෙන එද්දී අපිට පුළුවන් මේ වගේ පොඩි ප්‍රමාණයක් මේ විදිහට තෙලට දාගන්න. ටිකක් පැත්තලිවට දැම්මත් කමන්නේ. අපි ගොඩාක් තෙල් පාවිච්චි කරන්නේ නැති හන්දා. මේක ටිකක් බැදෙනකන් හැන්දක් දාන්න එපා. ටිකක් යටපැත්ත ටිකක් හොඳට බැදුනහම අතට මේ වගේ ක්‍රිස්පි ගතිය දැනෙනවා. අන්න එතකොට අපිට පුළුවන් අනිත් පැත්ත හරව ගන්න. ගොඩාක් අමු පිට තිබිලා මේක හැන්දක් දැම්මොත් මේක විසි වෙන්න ඉඩ තියෙනවා. මොකද අර පිටි ගතිය ගොඩාක් අඩු නිසා බැටර් එකේ. අපිට පුළුවන් එක පැත්තක් බැදුනහම මේ විදිහට අනිත් පැත්තත් දාලා හිමිට හොඳට රන්වන් පාට වෙනකම් බැද ගන්න. ගෑරුප්පුවක් පාවිච්චි කරද්දී හරිම ලේසි තෙල් හැන්දකට වඩා මේක ටිකක් එහා මෙහා කරගන්න. ගොඩාක් එක ළඟ පුරව ගන්නත් එපා. ටිකක් ඈතින් තියාගන්න. එක පැත්තක් හොඳට බැදුනට පස්සේ අපිට පුළුවන් මේක අනිත් පැත්ත හරවන්න.
හොඳට අපි බැදෙනකන් ඉන්න අනිත් පැත්ත හරවන්න. මොකද එහෙම නැත්තම් කැඩෙන්න බලයි මේක. මේ වගේ හොඳට ලස්සන රන්වන් පාටක් වෙනකන් බැද ගන්න. අඩු ගින්දරේ තියාගන්න නැත්තම් මැද අමු වෙන්න බලයි ගොඩාක්. මේ වගේ දෙපැත්තම හොඳට රන්වන් පාටට බැදුනට පස්සේ අපිට පුළුවන් තෙල් ටික බේරලා මේ විදිහට අයින් කරගන්න. මේ විදිහට අපිට පුළුවන් ඉතුරු ටිකත් ඉවර වෙනකම්ම බැද ගන්න. ඔන්න ඉතින් මේ තියෙන්නේ අපි අල ගෙඩියකුයි ලුණු ගෙඩියකුයි පාවිච්චි කරලා හදාගත්ත රසවත් පකෝඩා එක. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදර තියෙන සුළු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් පාවිච්චි කරලා මේ වගේ රස පකෝඩා එකක් හවසකට ඒ වගේම බත් එක්ක කන්න ස්නැක් එකක් විදිහට කන්න පාවිච්චි කරන්න. ඒ වගේම පොඩි දරුවෝත් හරිම ආස වෙයි. අලවලින් මේ වගේ රසවත් කෑමක් හදලා දුන්නාම. ඉතින් හදලා රස විඳලා අපිට කියලවන්න රස කොහොමද කියලා අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.